මම අද ඔයාලට කියලා දෙන්නම් OBS Open Broadcaster software එක පාවිච්චි කරලා ඔයාගේ ලැප් එකේ PC එකේ ස්ක්‍රීන් එක සහ කැමරාව රෙකෝඩ් කරගන්න විදිය. අලුත් කෙනෙකුට නම් OBS open කරගත්තට පස්සේ ටිකක් සංකීර්ණ ලෙස තමයි පේන්නේ. එහෙම හිතන්න හොඳ නැහැ. මොකද වැඩක් කරන්න හරියට ඉගෙන ගත්තට පස්සේ එහෙම අපහසුතාවයකට ලක් වෙන්නේ නැහැ. මම අද ඉතා සරල ලෙස කියලා දෙන්නම්. ඔයාගේ ස්ක්‍රීන් එක සහ කැමරාව රෙකෝඩ් කරගන්න විදිය. අපි බලමු මේ දේ කොහොමද කරන්න කියලා. ඔයා මුලින්ම ඔයාගේ ඉන්ටර්නෙට් බ්‍රවුසර් එක ඕපන් කරලා obsproject.com වෙබ්සයිට් එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට දිස් වෙනවා. මෙතනදී ඔයා පාවිච්චි කරන ඔපරේටින් සිස්ටම් එකට අදාළව, ඒ කියන්නේ Windows නම් පාවිච්චි කරන්නේ, ඔයා Windows ක්ලික් කරලා OBS ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරාට පස්සේ ඔයාගේ ඩෙස්ක්ටොප් එකට ෂෝට්කට් අයිකන් එක එනවා. අපි දැන් OBS ඕපන් කරලා බලමු. හරි, OBS මුල් වතාවට ඕපන් කරගත්තම මෙන්න මේ විදිහට තමයි දිස් වෙන්නේ. මෙතනින් අපට ඔප්ෂන් එකක් දීලා තියෙනවා තෝරගන්න කියලා. මේ auto configuration කියලාම ඇවිල්ලා තියෙන්නේ. දැන් ඔයා ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්න යන නිසා එතනදී මෙන්න දෙවෙනි විතරක් අපි තෝරගන්නවා මේ වෙලාවදී. මොකද අපි දැන් යන්නේ රෙකෝඩින් එකක් කරන්න විතර නිසා අපි ඒක තෝරලා next ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙතනදී අපිට frame per second මොක picture නෙවෙයි frame per second. ඒ කියන්නේ තප්පරයකට පින්තූර 60ක් කියන එක තමයි මේ අපි රෙකෝඩ් කරන හැම එකම තප්පරයකට ෆොටෝ 60ක් තුලා තමයි මේ ක්ලිප් එක හැදෙන්නේ. ඒකයි මෙතන මේක තේරුම්. මම නම් ඉතින් මේ 60 තමයි තෝරන්නේ. ඔයාගේ කැමැත්ත අනුව ඔයාට 30 තෝරන්නත් පුළුවන්. මේ හොඳ වීඩියෝ ක්වොලිටි එකකින් වීඩියෝ එකක් හදන්න ඕන නම් මේ 60 තමයි දැන් සුදුසු. ඊළඟට next ක්ලික් කරගන්නවා. මෙතනදී එයා අපිට මෙතන මේ setting දීලා තිනවා. දැන් අපේ screen එකේ size එක තමයි මෙයා දීලා තියෙන original size එක. output size එක කියන්නේ මෙයා වෙන්න අපිට YouTube size එකටම තමයි අපිට කරන්නේ 1280 720 ගන්න. ඒක frame rate එක 60ක් දෙනවා. අපි මෙතන apply setting දෙනවා. මොන ඔච්චර තමයි ඉතින් ඒ එතනදී කරන්න ඕන. ඊට පස්සේ OBS මෙන්න මේ විදිහට තමයි අපිට දිස් වෙන්නේ. මෙතනදී අපි දැන් screen එක record කරගන්න යනවා නම් අනිවාර්යයෙන්ම මෙතන තියෙන scene, මෙතන තියෙන sources කියලා. දැන් මෙයා scene එකක් add කරලා තියෙන්නේ. මෙතන සාමාන්‍යයෙන් අපි OBS open කරාම එහෙම scene එකක් add වෙලාම තමයි එන්නේ. දැන් මෙන්න මේ sources යටතේ අපි දැන් record කරන්න යනදී අපි තෝරන්න ඕන මොකද්ද අපි record කරන්න කියලා. ඊට පස්සේ ඔයාලට පේනවනේ මේ පහළ තියෙන මේ add කියලා මේ කතර ලකුණ. ඒ කතර ලකුණ ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ අර drop down menu එකෙන් අපිට දැන් ස්ක්‍රීන් එකනේ රෙකෝඩ් කරගන්න ඕන. display capture කියන එක තෝරගන්න. ඊට පස්සේ ඔයාට ඕන නම් මෙතෙන්ට නමක් දෙන්න පුළුවන්. මම ඉතින් හොම තියෙනවා display capture කියලා. ඕක එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙතනදී ඕක එක ආපහු දෙන්න. ඔන්න ඉතින් ඔය විදිහට තමයි දිස් වෙන්නේ. අපි දැන් display capture select කරගත්තට පස්සේ මම ඔයාලට මෙතන පේන sources යටතේ display capture කියලා අපිට වැටිලා තියෙනවා. හරිද? දැන් ඊළඟට අපිට දැන් මේක අපේ කැමරාවත් රෙකෝඩින් කරන්න ඕන නම් අපි දැන් sources යටතේ ආපහු නැවතත් add ක්ලික් කරලා video capture device කියන එක ක්ලික් කරගන්නවා. මෙතනදී ඔයාලට ඕන නම් එතනත් නම් කරන්න පුළුවන්. මම එහෙම තියනලා ඕකේ කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි එයා දැන් අපේ කැමරාව සෙට් වෙලා තියෙන්නේ. මේ මම මේ කැමරාව අතරම කොලයක් තියලා හංගලා තියෙන්නේ. මොකද මගේ බෑග්ග්‍රවුන්ඩ් එක තරම් හොඳ නැහැ කැමරාවට දෙන්න තරම්. ඒක නිසා මම මේ විදිහට තියෙන කඩදාසි කොලයක් තියලා අතරම කැමරාව අහලා තියෙන්නේ. ඒකයි මේ විදිහට පේන්නේ. අපි ඕක එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ වෙනවනේ වට කැමරාව ඉතා විශාල ලෙස තියෙන්නේ. Tamanට ඕන size එකට මේ විදිහට ඇදලා පොඩි කරගෙන ස්ක්‍රීන් එකේ මෙතන අපි දැන් දකුණු පැත්තේ පහළම හරි ඉහළම හරි ඔයාට කැමති තැනකට මේ කැමරාව ඔයාට කොහෙද තියෙන්න ඕන ඔයාට කැමති තැනකට ගිහිල්ලා ඕන ගානකට පොඩි කරලා ලොකු කරලා ඔයා කැමැත්ත අනුව ඔයාට තියාගන්න පුළුවන්. හරිද? ඔන්න අපි දැන් ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්න sources යටතේ display capture කියන එක add කරා. ඊට පස්සේ කැමරාව රෙකෝඩ් කරගන්න video capture device add කරා. එනදී
අපිට දැන් ස්ක්‍රීන් එකයි කැමරාවයි රෙකෝඩ් කරගන්න මෙච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාගේ මයික් එක දැන් ඔයා රෙකෝඩින් කරන ගමන්ම මේ වොයිස් වලින් ඔයාගේ වොයිස් එකත් රෙකෝඩ් වෙන්න ඕන නම් මේ මෙතන ඔයාලට පේන්න තියෙනවා මයික් කියන තැන. එතනින් ඔයාලට ගිහිල්ලා ඔයාගේ රෙකෝඩින් කරන්න ඕන මයික් එක ඔයාගේ මොකද්ද තියෙන මයික් එක මෙතනින් තෝරලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔය කම්පියුටරේ තියෙන එකද ඔය එක්ස්ටර්නල් ඔයාගේ තියනවාද ඔයාලට ඕන එකක් මෙතනින් තෝරලා දෙන්න පුළුවන්. හරිද? ඉතින් ඔන්න මේ දේ මෙතනින් මේ ටික කරගත්තට පස්සේ දැන් අපිට ඉතින් රෙකෝඩින් තමයි කරන්න තියෙන්නේ. හරිද? දැන් අපිට රෙකෝඩින් කරන්න ඕන නම් මෙන්න මේවට බලන්න මේ කන්ට්‍රෝල් යටතේ මේ පහළ තියෙනවා ස්ටාර්ට් රෙකෝඩින්. හරි. අපි ස්ටාර්ට් කරමුකෝ රෙකෝඩින්. හරි. අපි රෙකෝඩින් ස්ටාර්ට් කරා දැන් මේ ස්ටොප් කියලා වැටලා තියෙන දැන් මෙයා රෙකෝඩ් වෙනවා. හරි. අපි දැන් මේක මිනිමයිස් කරා. දැන් ඔයා මොනවා හරි මේකේ කරන කාර්යයක් නේ රෙකෝඩ් කරන්න. ඉතින් ඔයා දැන් කරන මේ දැන් අපි මේ විවෘත කරන හැම දෙයක්ම ඒ විදියටම රෙකෝඩ් වෙනවා. අපි දැන් තව ටිකකින් බලමු. දැන් අපි මේ විවෘත කරන ඒවා හරිද? හරි. දැන් මේ විදියට මේ සියල්ල දැන් අපි මේ ක්ලික් කරපු සියල්ල රෙකෝඩ් වෙනවා. දැන් අපි නැවතත් OBS ක්ලික් කරගත්තා. ස්ටොප් රෙකෝඩින්. හරිද? හරි වීඩියෝ රෙකෝඩින් ස්ටොප් වුණා. දැන් එතකොට ඊළඟ ප්‍රශ්නේ තමයි අපි දැන් රෙකෝඩින් කරපු ෆයිල් එක කොහෙද තියෙන්නේ මොන ෆයිල් ටයිප් එකකින්ද ෆයිල් එක සේව් වෙලා තියෙන්නේ. හරි. ඉස්සෙල්ලම ඔයාලට දැන් රෙකෝඩින් වෙච්ච වීඩියෝ එක හොයාගන්න ඔයා මෙතන ෆයිල් ක්ලික් කරන්න. ඊට පස්සේ මේ උඩම තියෙන show recording මේක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ තියෙන්නේ අපි දැන් රෙකෝඩින් කරපු වීඩියෝ ෆයිල් එක. දැන් ඔයා හොඳට බලන්න item type MKV ෆයිල් ටයිප් එකෙන් තමයි එයා ඔටෝ සේව් වෙන්නේ. හරිද? MKV ෆයිල් එකෙන් අපිට බෑ YouTube එකට දැන් YouTube එකට අපිට අප්ලෝඩ් කරන්න ඕන නම් වීඩියෝ එකක් අපිට MKV ෆයිල් එකෙන් අප්ලෝඩ් කරන්න බෑ. දැන් අපි මේක MP4 කියන ෆයිල් ටයිප් එකට හරව ගන්න ඕන. අපි නැවතත් ෆයිල් ක්ලික් කරලා මේ Remix Recording කියන එක ක්ලික් කරගන්නවා. එතනදී මෙතන මම පෙන්න දෙන මේ ඩොට් තුන ක්ලික් කරලා ඔයාගේ වීඩියෝ එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඕපන් ක්ලික් කරගන්න. හරි. දැන් අපි රෙකෝඩ් කරපු වීඩියෝ එක තමයි අපි එතනට දුන්නේ. අපි ටාගට් ලොකේෂන් එක එතනම දෙනවා. ඊට පස්සේ මෙන්න මේ Remix කියන බටන් එක ක්ලික් කරගන්නවා. රෙකෝඩින් Remix කියලා තියෙනවා. අපි ඕකේ ක්ලික් කරා ඉවත් වුණා. අපි නැවතත් යනවා ෆයිල් show recording. දැන් ඔයාලට පේනව නේද? මෙතන මේ MKV ෆයිල් එකම MP4 ෆයිල් එකක් ටයිප් එකට අපි හැරුවා. ඔන්න ඔය විදිහට තමයි OBS වල රෙකෝඩ් වෙන ෆයිල් එකක් MKV ෆයිල් එක මේ MP4 කරගන්නේ. ඉතින් දැන් ඊට පස්සේ ඒ ෆයිල් එක තියෙන තැන ඔයාලට හරියටම දැනගන්න ඕන නම් this PC ක්ලික් කරා වීඩියෝ වල තමයි ඒක තියෙන්නේ. ඔයාලට තේරෙනවනේ. ඉතින් මම හිතනවා ඔයාලට අද මේක තේරෙන්න ඇති කියලා සරල ලෙස කොහොමද කැමරාව සහ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි කැමරාව සහ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්නේ. තව මේකේ වැඩ ගොඩක් තියෙනවා. කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. අපි පියවරෙන් පියවර වීඩියෝ වලින් මම ගේන්නම්. අපි බලමු ඊළඟට මොනවද කරන්න පුළුවන් කියලා. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ නවකයන්ට සෑහෙන වටි. ඉතින් වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඉතින් මේ වගේ වීඩියෝකින් නැවත හමු වෙනතුරු මම ගිහිල්ලා එන්නම්.